ආයුබෝවන්. ඉතින් කොහොමද ඔයාලට? ඔන්න මම අද ගොඩ දවසකින් අරන් ආව ඔයාලට රසමලස කොත්තුවක් හදන්නේ කොහොමද කියලා කියා දෙන්න. ඉතින් මේ පේන්නේ අපිට මේ කොත්තුව හදන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික. මම අද මේ කොත්තුව හදන්න පාවිච්චි කරන්නේ MDK එකේ කොත්තු පැකට් එක. ඒ වගේම කැරට් ලීක්ස්, සොසේජස් වගේම සුදුලුණු, ඉඟුරු, කැලිමිරිස්, ගම්මිරිස්, රම්පේ කරමිජ්ජා, සුදුලුණු වගේ දේවල් ලෑස්ති කරන් තියෙනවා. ඉස්සෙල්ලම මම මේ වගේ තෙල් ටිකක් තාච්චියට දාලා ඒක රත් වෙද්දි මේ වගේ පොඩි පොඩි චිකන් කෑලි ටිකක් මේ විදියට බෙද ගන්නවා. ඊළඟට මම බෙද ගන්න යන්නේ සොසේජස් කෑලි ටික. සොසේජස් මම පොඩ්ඩක් එකතු කරන්නේ. ඒ ටිකත් මේ විදියට තෙල් එකේ හොඳින් බෙද ගන්නවා. බෙදගෙන ඊට පස්සේ මම මේක වෙනම භාජනයකට අයින් කර ගන්නවා. දැන් මම ලුණු ටික බෙද ගන්න යන්නේ. ඔයාලට මෙතෙන් රතු ලුණු නම් පාවිච්චි කරන්න පුළුවන්. මම අරගෙන තියෙන්නේ නා රට ලුණු. ඉතින් රට ලුණු ටික මේ වගේ බෙදීද්දි මම මේ තෙල් එකටම රම්පේ ටික එකතු කර ගන්නවා. ඒ ටිකත් එකතු කරලා මේ වගේ ටික වෙලාවක් තෙල් එකේ හොඳට බැදෙන්න දෙනවා. දැන් මම එකතු කරන්නේ කරපිංච ටික. කරපිංචත් මම මේ විදිහට එකතු කරලා තෙල් එකේ හොඳට බැදෙන්න දෙනවා. මේ වෙලාවේදී මම එකතු කරන්නේ ඉඟුරු ටික. මම ඉඟුරු ටික හොඳට පොඩියට තලාගෙනයි තියෙන්නේ. ඉඟුරු ටිකත් එකතු කරලා මේ වගේ තෙල් එකේ හොඳට බැදෙන්න දෙනවා. හරි. දැන් ඔන්න මම මේ වෙලාවේදී එකතු කරන්නේ සුදුලුණු ටික. මම සුදුලුණු පොතු පිටින් තමයි තලාගෙන තියෙන්නේ. ඉතින් සුදුලුණු පොත්තත් එක්ක තලාගත්තම කෑම වලට එකතු කරාම රසයි කියලා මම හිතනවා. ඉතින් ඒක නිසා මම පොතුත් එක්ක තමයි මේ විදිහට එකතු කරන්නේ. ඒකත් හොඳට බෙදෙන අතරේ මම මේ වෙලාවේදී අර බෙදගත්ත සොසේජස් ටික තමයි එකතු කරගන්නේ. ඒ ටික එකතු කරලා මේ විදිහට පොඩි වෙලාවක් තෙල් එකේ ඒක බෙදෙන්න දෙනවා. දැන් මම මේ වෙලාවේදී කැරට් කෑලි ටික තමයි එකතු කරගත්තේ. ඉතින් ඒ ටික එකතු කරලා මම තෙල් එකේ මේ විදියට පොඩි වෙලාවක් තියන් දෙනවා කැරට් කෑලි ටික හොඳට තැම්බෙනකම්. මම ටිකක් සැර වැඩි වෙන්න කියලා ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා. ගම්මිරිස් මේ විදියට එකතු කරලා ඒකත් හොඳින් කවලම් කරගෙන ඔන්න දැන් ඊළඟට කොත්තු කෑලි ටික තමයි දාන්න යන්නේ. මම මුළු MDK පැකට් එකෙන්ම දාන්නේ නැහැ. එකෙන් ටිකයි අද පාවිච්චි කරන්නේ. සාමාන්‍යයෙන් දිනෙට වගේ තියෙන ප්‍රමාණයට තමයි මම හදාගන්න යන්නේ. ඉතින් මේ කොත්තු කෑලි ටික දාලා මම මේ විදියට මේක හොඳින් මිශ්‍ර කරගන්නවා. ඔයාලා බිත්තර එකතු කරනවා නම් බිත්තර එකතු කරලා කන්න කැමති නම් ඔයාලට කැරට් එක දාන්න කලින් තෙල් එකට බිත්තර එකතු කරගන්න පුළුවන්. නමුත් මම අද හදන්නේ බිත්තර දාන්න නැතුව. ඉතින් ඒක නිසා තමයි මම මේ විදියට අද හදාගන්න යන්නේ. දැන් මම ලීක්ස් ටික එකතු කරගත්තා. ඒ ටිකත් එකතු කරලා මේ වගේ ආයෙත් මේ වගේ රස කෑමක් අරගෙන ඔයාලා හැම වෙන්න එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.